තං බුද්ධාන ශාසනං සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්දම්මං මුනි රාජස් සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. අතිගෞරවාර මහා සංඝරත්නයන් අවසරයි. ශ්‍රද්ධා බුද්ධි සම්පන්න පින්වතුනි පින්වතියනි. බුද්ධානුශාසන දහම් කතිකාවත දේශනා මාලාවේ සංඛාර කියන කොටසට අදාළව පස්වෙනි දිගහැරුම විදිහට කලින් පොරොන්දු වෙච්ච කාරණයක් ඉස්මතු කරන්නයි කතිකා කරගන්නට අපි උත්සාහ කරන්නේ. ඔබට මතක ඇති මීට ඉහතදී අපි සඳහන් කරා මේ විතක්ක ਵਿਚාර කියන කාරණය මනාවට ත්‍රිපිටකයත් ආශ්‍රිත කරගෙන පැහැදිලි කරගන්නට අපි උත්සාහයක් දරන්න ඕන කියලා. මොකද විටක අපිට ඇහෙනවා විතක්ක ਵਿਚාර කියන්නේ වචී සංකාර බව. ඒක අපි චූල වේදාල සූත්‍රෙත් දැක්කා. ඒ වගේම තව ඕනෑතරම් සූත්‍ර තියෙනවා. තව ඔබට බලන්නට පුළුවන් සංයුත්ත නිකාය 4 ද්විතීය කාමභූ සූත්‍රය. ඒවයිදී සඳහන් වෙනවා මේ විතක්ක ਵਿਚාර කියන්නේ වචී සංකාර බව. ඊළඟට අපිට ගැටලුවක් තියෙනවා, අපිට ඇහිලා තියෙනවා විතක්ක ਵਿਚාර කියන්නේ වචී සංකාර කතාවක් නෙමෙයි. ඒක කාම සංකල්පනා, ව්‍යාපාද සංකල්පනා, විහිංසා සංකල්පනා තමයි මේ විතක්ක ਵਿਚාර කියන්නේ කියලා. ඒ වගේම තව ඇහිලා තියෙන කාරණයක් සවිතක්ක සවිචාර කියන්නේ නෙක්ඛම්ම සංකල්පනා, අව්‍යාපාද සංකල්පනා, අවිහිංසා සංකල්පනා කියලා. එතකොට මේ කතාවල අපි පොඩ්ඩක් මේවයි වචනාර්ථ වලට යන්නේ නැතුව අපි මේක හොඳින් විමසලා තෝරලා බලන්නට අපි උත්සාහ කරගමු. අපිට ඒකට තියෙන හොඳම පිළිතුර ගන්නට තියෙන්නේ ත්‍රිපිටක පොත් රත්නේ. ඉතින් කවුරුන් හෝ කෙනෙක් පින්නතුනි ත්‍රිපිටකේ බොරුයි කියන්නට ගත්තොත් මං හිතන්නේ අපිට දහම තෝරගන්න තියෙන අවසාන අවස්ථාවත් අපි ගිලිහ ගන්න තැනක් වෙනවා කියන බය මටත් තියෙනවා. ඒ වගේම ලොකු හාමුදුරුවෝ දේශනා කරපු තැන් අත්‍යවශ්‍යයෙන් තියෙනවා. උන්වහන්සේගේ ඊටමත් වටිනා දේශනාවක් මට මතක් වෙනවා. කොච්චර නිහතමානීද බලන්න. මේ ත්‍රිපිටකය හැමෝම වැරදි කියනවා. හැබැයි ත්‍රිපිටකයේ තමයි අපිට පෙළ දහමින් ඉතුරු වෙච්ච අවසාන එක. ඒ ත්‍රිපිටකයේ වැරදි කියනවා නම් ඒක බොහොම අභාග්‍ය සම්පන්න ස්වභාවයක්. මේ වචන වලින්ම නෙමෙයි උන්වහන්සේ කියන්නේ. මේ අදහසයි මම කියන්න උත්සාහ කරන්නේ. මම දේශනාවකදී ත්‍රිපිටකයේ යම් තැනක වැරද්දක් අනුව දේශනා කරනවා නම් ඒක මට කියන්න. ඒ වැරද්ද මම හදාගන්න සූදානම් කියලා උන්වහන්සේ නිහතමානී විදිහට මේ ධර්මදර අපේ ලොකු හාමුදුරන් වහන්සේ දේශනා කරපු කාරණයක් මට සිහිපත් වෙනවා.
ඉතින් ඒකින්ද ත්‍රිපිටකයේ තමයි අපිට මේ ගැටලු වලට තියෙන හොඳම තැන. ඉතින් ත්‍රිපිටකයේ තියෙන කාරණාව අපි කියවලා බලලා ඒකේ අභය අදහස් වලටත් ගැලපෙනවද කියලා බලලා ඒ ඔස්සේ අපි මේක කතිකා කරගමු. ඉතින් මෙතනදී අපිට බලන්නට අවශ්‍ය වෙන්නේ මේ පළවෙනි ධානයේ ඉඳන් දෙවෙනි ධානයට සම්වදිනකොට විතක්ක ਵਿਚාර වූපසම වෙනවා කිව්වා. විතක්ක ਵਿਚාර නැති වෙනවා කිව්වා. ඒතර වචී සංකාර නැති වෙන බව අපි චූල වේදාල සූත්‍රයට අනුව තෝරා බේරා ගත්තා. එතකොට මෙන්න මේ විතක්ක ਵਿਚාර කියන්නේ මොකක්ද කියන එක තෝරන්නයි අපේ අදහස. ඒකට තියෙන හොඳම සූත්‍ර රත්නයක් විදිහට මම සංයුත්ත නිකායේ 5 ත්‍රිපිටක පොත් රත්නයේ දෙවන පොත් රත්නය කියන්නේ සංයුත්ත නිකායේ 5 264 වෙනි පිටුවේ තියෙනවා විතක්ක සූත්‍රය කියලා. මේ සූත්‍රේ නමත් විතක්ක සූත්‍රය. එතන මේකේ තියෙන කාරණා අපි කියවලා බලමු. මහණෙනි, ලාමක වූ අකුසල විතර්කයන්. ලාමක වූ අකුසල විතර්කයන්. නහමක් විතර්කණය කරමු. මොනවද මේවා? කාම විතර්ක, ව්‍යාපාද විතර්ක, විහිංසා විතර්ක. එහෙනම් පළවෙනි ඡේදයෙන්ම අපිට තේරුම් ගන්නට පුළුවන් මොනවද විතක්ක කියන්නේ? කාම සංකල්පනා, ව්‍යාපාද සංකල්පනා, විහිංසා සංකල්පනා. කෝකටත් අපි සූත්‍රයේ දිගටම කියවලා බලමුකෝ. ඒ කවර හේින්ද යත්? මහණෙනි, මේ විතර්කයෝ වැඩ සහිත නොවෙත්, මග බඹසරට මුල් වූ නොවෙත්. ඉතින් අපි දන්නවනේ කාම විතර්ක, ව්‍යාපාද, විහිංසා විතර්ක වැඩ සහිත වෙන්නේ නැහැ. අපිට නිවනට හේතු වෙන්නේ නැහැ. ඒක මග බඹසරට. ඒ කියන්නේ ආර්ය ශ්‍රාංක මාර්ගයේ වඩන්න මුල් වෙන්නේත් නැහැ. ඒක අපි දන්නවා. නිර්වේදයේ පිණිස නොපවතී. විරාගයේ පිණිස නොපවතී. ඒ කියන්නේ නිරෝධ මේ තණ්හක්කයේ පිණිස, විරාග පිණිස, නිරෝධයේ පිණිස නොපවතී. වූපසමයේ පිණිස නොපවතී. කියන්නේ රාග දේශ මොහයන්ගෙන් මිදෙන්නට නොපවතී. අභිනන්දනයේ පිණිස නොපවතී. එතකොට සම්බෝධියේ පිණිස නොපවතී. මේ අභිනන්දනය කියන්නේ මෙතන නිවන පිණිස. සම්බෝධිය කියන්නේ අවබෝධයේ උපරිම අවස්ථාව පිණිස නොපවතී. නිර්වාණය පිණිස නොපවතී. මහණෙනි, තෙපි විතර්කණය කරන්නාහු නම් ඔන්න කියනවා වැඩක්. මහණෙනි, තෙපි විතර්කණය කරන්නාහු නම් ඔන්න මහණ ඔබ විතර්කණය කරනවා නම් මේ දුකය විතර්කණය කරනු. ඒ මොකක්ද කියන්නේ? මේ දුක්ඛ නිරෝධගාමිනී පටිපදායයි විතර්කණය කරනු. මේක තව ටිකක් තියෙනවා කියන්නේ මේ දුකේ විතර්කණය කරනු, මේ දුක්ඛ සමුදයයි විතර්කණය කරනු, මේ දුක්ඛේ නිරෝධයයි විතර්කණය කරනු. ඒ වගේ මේ දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදායයි විතර්කණය කරමු. ඒකටත් තියෙන විතර්කණයක්. ඊළඟට කියනවා ඒ කවර හේින්දයත්? මහණෙනි, මේ විතර්කයෝ වැඩ සහිතය. මොහු මග බඹසරට මුල්ය. මොහු නිර්වේදේ, විරාගයේ, නිරෝධයේ, වූපසමය, අභිඥානය. අදනත් එනම් අභිඥානයේ තියෙන අභිනන්දනය නෙමෙයි. අභිඥානය, සම්බෝධය, නිර්වාණය පිණිස පවතිත්. මහණෙනි, සෙයින් මෙහිලා මේ දුකයයි වීරය කටයුතු, මේ සමුදයයි වීරය කටයුතු, මේ දුක්ඛ නිරෝධයයි වීරය කටයුතු, මේ දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදා වීරය කටයුතු. ඔන්න වැඩේ. පුදුම වැඩක් වුණා. විතර්ක කිව්වහම එක තැනක තියෙනවා කාම විතර්ක, ව්‍යාපාද, විහිංසා විතර්ක. අනිත් තැනක තියෙනවා දුක්ඛය කියලා විතර්කයක්, දුක්ඛ සමුදය කියලා විතර්කයක්, දුක්ඛ නිරෝධය කියලා විතර්කයක්, දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදා කියලා විතර්කයක්. මේ ටික දන්නවා අපි චතුරාර්ය සත්‍ය බව. චතුරාර්ය සත්‍ය මෙනෙහි කරනකොට නිවන් දකින්නවා, සම්මා දිට්ඨියටපත් වෙනවා කියලා අපි අහලා තියෙනවා, අපි දන්නවා. එතකොට ඒක කවදාවත් කාම වෙන්නත් බෑ, ව්‍යාපාද වෙන්නත් බෑ, විහිංසා වෙන්නත් බෑ. එහෙනම් දැන් මෙතනින් ඔබට පැහැදිලි වෙනවා පින්නතුනේ, විතර්ක කිව්වහම දෙකක් තියෙනවා. එකක් මොකද්ද? අකුසල විතර්ක. අනිත් එක මොකද්ද? කුසල විතර්ක. එහෙනම් පින්නතුනේ ඔන්න අපිට මේක තවත් දුරටත් අපි කල්පනා කරොත් අපිට පුළුවන්කම ලැබෙනවා මේක බොහොම පැහැදිලිව ලස්සනට දෙකකට බෙදා ගන්න. විතර්ක කිව්වහම නැත්තම් විතක්ක කියලා ගමුකෝ. විතක්ක කිව්වහම
විතක්ක කිව්වහම මොනවද මේ විතක්ක දෙක? එකක් තියෙනවා අකුසල විතක්ක. අනිත් එක තියෙනවා කුසල විතක්ක. එතකොට අකුසල විතක්ක විදිහට කාම සංකල්පන, ව්‍යාපාද සංකල්පන, විහිංසා සංකල්පන. කුසල විතක්ක වෙන්නේ මොනවද එහෙනම්? මෙන්න මේක තමයි දුක්ඛය, මේක තමයි දුක්ඛ සමුදය කියලා විතර්කණය කරන්න කියනවා. මේක තමයි දුක්ඛ නිරෝධය කියලා විතර්කණය කරන්න කියනවා. මේක තමයි දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදා මාර්ගය කියලා විතර්කණය කරන්න කියනවා. ඉතින් මේක තව විදිහකට කිව්වොත් නෙක්ඛම්ම සංකල්පන, අව්‍යාපාද සංකල්පන, අවිහිංසා සංකල්පන විදියටත් අපිට කතා කරගන්න පුළුවන්. අපි එක සූත්‍රයකින් මදිනේ. මේක පොඩ්ඩක් පාලි පැත්තෙත් බලමුකෝ කෝකටත් කියලා. සැකයක් තිබ්බොත්. මා භික්කවේ පාපකේ අකුසලේ විතක්කේ විතක්කේත සෙය්‍යතිදං කාම විතක්කං ව්‍යාපාද විතික්කං විහිංසා විතක්කං තං කිස්ස හේතු නතේ භික්කවේ මේ විදිහට තියෙනවා. නාදි බ්‍රහ්මචර්යා නිබ්බින්දාය න විරාගාය නිරෝධාය න නිබ්බානාය සංවත්තති. ඊළඟට තියෙනවා මෙන්න මෙතන ඉඳන් විතක්කන්තෝ විතක්ක කරනවා නම් ච කෝ තුම්හේ භික්කවේ ඉදන් දුක්ඛන්ති විතක්කයාත. දැන් මේක කුසල. පෙය්‍යාලේ ඉදන් දුක්ඛ සමුදයං ති විතක්කේයාත ඉදන් දුක්ඛ නිරෝධයන්ති විතක්කේයාත අයං දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදාති විතක්කේයාත තං කිස්ස හේතු ඒතේ භික්ඛවේ විතක්කා අත්ථ සංහිතා ඒතේ ආදි බ්‍රහ්මචර්යකා. ආදි බ්‍රහ්මචර්යාව පූර්ණේ කරගෙන ඒතේ නිබ්බින්දාය විරාගාය නිරෝධාය උපසමාය අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තන්ති. ඉතින් මේක කුසල විතර්ක සහ අකුසල විතර්ක දෙකම තියෙනවා. ඉතින් විතක්ක සූත්‍රයේ ඔක තමයි සඳහන් වෙන්නේ. එතකොට අපිට බොහොම පැහැදිලි විතක්ක දෙකක් තියෙනවා. අකුසල විතක්ක සහ කුසල විතක්ක. අකුසල විතක්ක කියන්නේ කාම සංකල්පනා, ව්‍යාපාද සංකල්පනා, විහිංසා සංකල්පනා. කුසල විතක්ක කියන්නේ දුක්ඛය කියන්නේ මොකද්ද? දුක්ඛ සමුදය කියන්නේ මොකද්ද? දුක්ඛ නිරෝධය කියන්නේ දුක්ඛ නිරෝධ ගාමිනී මාර්ගය කියන්නේ මොකද්ද කියලා විතර්කණය කිරීම තමයි. එතකොට මේ දෙකේම පොදු වචනය මොකද්ද? විතක්ක. එහෙනම් විතක්ක කියන්නේ මොකද්ද පින්නතුනි? කුසලවත් අකුසලවත් නෙමේ. විතක්ක කියන්නේ විතර්කණය කිරීම. එහෙම නැත්තම් මේක සංඛාර කිරීම. ඉතින් මේක චූල වේදල්ල සූත්‍රයේත් කියනවා වචී සංඛාර කියලා විතක්ක ਵਿਚාර දෙකට. ඉතින් විතක්ක කියන්නේ මේ වගේ දෙයක්. අපි තවත් සූත්‍රයක බලමු මේකමද කිව්වේ කියලා. ඒ සූත්‍රයේ ගමු මේක අංගුත්තර නිකායේ 4 260 වෙනි පිටුවේ. දෙක තැනකින් විතරක් ගන්නවට වඩා අපි තව ටිකක් විග්‍රහ කරලා බලමු. මහණෙනි මේ දහම්හු 3 දෙනෙකි. කවර 3 දෙනෙක් දෙයත් කාම විතර්කය හා ව්‍යාපාද විතර්කය හා විහිංසා විතර්කයයි. මහණෙනි මොහු 3 ධර්මියෝය. අන්න විතක්ක සූත්‍රයේ තමයි මේ ටික තියෙන්නේ. මහණෙනි මේ 3 දහම පෑහීමට පාහිනවා කියන්නේ අයින් කරන එකට. 3 දහමක් වැඩි යුතුයි. දැන් මොකද්ද අයින් කරන්න යන්නේ? කාම විතර්ක, ව්‍යාපාද විතර්ක, විහිංසා විතර්ක. කවර 3ක් යද්ද? කාම විතර්කයාගේ ප්‍රහාණය පිණිස සඳහා නෙක්ඛම්ම විතර්කයේ වැඩි යුතුය. දැන් අපට පැහැදිලි එක විතර්කයක් කාම විතර්ක අයින් කරන්න මොන විතර්කයද ඕන? නෙක්ඛම්ම විතර්කය.
ව්‍යාපාද විතර්කයාගේ ප්‍රහාණය පිණිස අව්‍යාපාද විතර්කයේ වැඩි යුතුය. විහිංසා විතර්කයාගේ ප්‍රහාණය පිණිස අවිහිංසා විතර්කයේ වැඩි යුතුය. මහණෙනි මේ ත්‍රිවිධ ධර්ම ප්‍රහීන කිරීමට මේ ධර්මත්‍රය වැඩි යුතුය. දැන් ඔබට පැහැදිලිව පේනවා මෙතන කාම විතර්ක අයින් කරන්න නම් නෙක්ඛම්ම විතර්ක වඩන්න ඕන. ව්‍යාපාද විතර්ක අයින් කරන්න නම් අව්‍යාපාද විතර්ක වඩන්න ඕන. එහෙනම් විතර්ක කිව්වේ කාම ව්‍යාපාද විහිංසාවත් නෙක්ඛම්ම අව්‍යාපාද විහිංසාවත් නෙමේ. ඒකයි මෙතන කියන්න ඕන. එහෙනම් විතර්ක කියන්නේ මොකද්ද? විතර්කණය කිරීමේ හැකියාවක්. සිත අරමුණකට නැගීමක්. වාක් ભેදයකට ආරම්භයක්. මෙන්න මේ අවස්ථාව තමයි පින්නතුනේ මෙන්න මේ විතර්ක කියලා කියන්නේ. එතකොට ඔබට බොහොම පැහැදිලි මේ විතර්ක කියන්නේ අකුසලවත් කුසලවත් නොවන බව. එහෙනම් අපිට විතක්ක කිව්වහම විචාර කිව්වහම ඒ විතර්කණය අරමුණේ හිත හසුරවන එකට තමයි විචාරය කියන්නේ. එහෙනම් විතක්ක විචාර කියන්නේ කාම සංකල්පනා, ව්‍යාපාද සංකල්පනා, විහිංසා සංකල්පනා විතරක් කිව්වොත් හරිද? මතිනේ පින්නතුනේ. සූත්‍රය ඉවර වෙන්න කියවලා නැහෙනේ. ඒක ඉවර වෙන්න කියෙව්වනම් ඒකේ පැහැදිලිව තියෙනවා නෙක්ඛම්ම විතර්කයකුත් තියෙනවා. අව්‍යාපාද විතර්කයකුත් තියෙනවා. අවිහිංසා විතර්කයකුත් තියෙනවා. ඒකෙන් අපිට ගම්ම්‍ය වෙනවා විතර්ක විචාර කියන්නේ කාම ව්‍යාපාද විහිංසා නොවන වගත් ඒ වගේම විතර්ක විචාර කියන්නේ නෙක්ඛම්ම අව්‍යාපාද විහිංසා නොවන වගත්. එනම් විතක්ක විචාර කියන්නේ මොකද්ද? බොහොම පැහැදිලිව චූල වේදල්ල සූත්‍රයට අනුව විතක්ක විචාර කියන්නේ වෙන මොකක්වත් නෙමේ. බොහොම පැහැදිලි වචී සංකාර. එතකොට අපි නැවතත් අපි ධාන විස්තරයට ගිහිල්ලා බලමු. ඒකෙදි කොහොමද අපි විතර්ක ටික තියෙන්නේ කියලා. ඔබට මතක ඇති පළවෙනි ධානයේ තියෙන සවිතක්ක සවිචාර. දෙවෙනි ධානයට එනකොටනේ විතක්ක විචාර වූපසම වෙන්නේ. හරි. එතනදී අපි ගමුකෝ හරි වචී සංකාර තමයි. ඒක කාම ව්‍යාපාද විහිංසා කියලා දැන් මං ගන්නෑ. ඉතින් ඒක විතරක් ගත්තොත් ඒක නිකන් මදිනේ. ඒක නිකන් අඩුවෙන් දැනගත්ත ස්වභාවයන්නේ. ඉතින් දැන් මං ඒක ගන්න යන්නේ මං ඒ ගාන්ට මූඩ නැහැ දැන්. මං දන්නවා විතක්ක විචාර කියන්නේ දැන් වචී සංකාර බව. ඒක චූල වේදාල සූත්‍රෙත් පැහැදිලි, විතක්ක සූත්‍රෙත් පැහැදිලි, අංගුත්තර නිකාය සූත්‍රෙනුත් හතරෙනි සූත්‍රෙනුත් පැහැදිලි. එහෙනම් මං දන්නවා හරි දෙවෙනි ධ්‍යානට යනකොට විතක්ක විචාර නැහැ. හරි වචී සංකාර නැති වුණා, වාග් ભેදේ නැති වුණා, මෙන්ටලි චැටරින්ග් නැති වුණා. අත්දැකීමෙනුත් දන්නවා කඩේ වැහුවා වගේ දෙවෙනි ධ්‍යානට ගියාම ඒ ස්වභාවය හරි. එතකොට පළවෙනි ධ්‍යානෙ සවිතක්ක සවිචාර කියන්නේ ඒකනම් බෑ. ඒකනම් අනිච්ච දුක්ඛ අනාත්ත වෙන්න ඕන. ඒ අනිච්ච දුක්ඛ අනාත්ත තමයි සවිතක්ක සවිචාර වෙන්නේ. එතකොට හැබැයි මගේ ප්‍රශ්නේ තමයි පළවෙනි ධානයේදී අනිච්ච දුක්ඛ අනාත්ත තිබිලා දෙවෙනි ධානයේ අනිච්ච දුක්ඛ අනාත්ත නැති වෙනවද? තුන්වෙනි ධානයේ අනිච්ච දුක්ඛ අනාත්ත නැති වෙනවද? හතරවෙනි ධානයේ අනිච්ච දුක්ඛ අනාත්ත නැති වෙනවද? මොකද දෙවෙනි ධානයේ සවිතක්ක සවිචාරත් නැහැ. තුන්වෙනි ධානයේ සවිතක්ක සවිචාරත් නැහැ. හතරවෙනි ධානයේ සවිතක්ක සවිචාරත් නැහැ. පළවෙනි ධානයේ විතරනේ සවිතක්ක සවිචාර තියෙන්නේ. ඒතකොට සවිතක්ක සවිචාර කියන්නේ මේ සයන්නෙන් කියවෙන්නේ අනිච්ච දුක්ඛ අනාත්ත නම් 2ට 3ට 4ට නැති වුණේ මොකද? ඔන්න ප්‍රශ්නයක් එනවා. එහෙනම් එතනත් පොඩි ගැටලුවක් තියෙන බවක් තමයි පේන්නේ. මේ සවිතක්ක සවිචාර කියන එකත් අනිච්ච දුක්ඛ අනාත්ත වෙන්න බෑ වගේ. හැබැයි ඉතින් එහෙම කියන්නත් බැහැනේ හාමුදුරුවනේ. මොකද දෙවෙනි ධානයේ සවිතක්ක සවිචාර තියෙනවා මේකේ කියලා නෑ. තුන්වෙනි ධානයේ සවිතක්ක සවිචාර තියෙනවා කියලා නෑ. හතරවෙනි ධානයේ සවිතක්ක සවිචාර තියෙනවා කියලා නෑ. මොකද අනිච්ච දුක්ඛ අනාත්ත වඩන්න එපැයි ලෝකෝත්තර ධානයක් වෙනකොට. එකඟයි. අනිච්ච දුක්ඛ අනාත්ත ලෝකෝත්තර ධානයක් වෙනකොට වඩන්න ඕන තමයි. මොකද මේ ධානයේ ලෝකෝත්තර වෙන්නේ ධානයේ ස්වභාවය අනිච්ච දුක්ඛ අනාත්ත දකිනකොට. පළවෙනි ධානයත් ලෝකෝත්තර වෙනකොට අනිච්ච දුක්ඛ අනාත්ත වඩන්න ඕන. දෙවෙනි ධානයත් ලෝකෝත්තර වෙනකොට අනිච්ච දුක්ඛ අනාත්ත වඩන්න ඕන. තුන්වෙනි ධානයත් ලෝකෝත්තර වෙන්න නම් අනිච්ච දුක්ඛ අනාත්ත වඩන්න ඕන. හතරවෙනි ධානයත් ලෝකෝත්තර වෙන්න නම් අනිච්ච දුක්ඛ අනාත්ත වඩන්න ඕන. ඒකට එකඟයි. හැබැයි සවිතක්ක සවිචාර කිව්වේ අනිච්ච දුක්ඛ අනාත්තද? අපි නැවතත් වගුවට ගිහිල්ලා බලමු. දැන් මේකේ බොහොම පැහැදිලි
සවිතක්කං සවිචාරං විවේකජම් පීති සුඛං පඨමඥානං. ඒක තමයි පළවෙනි ධානය. දෙවෙනි ධානයේ විතක්ක ਵਿਚාරාණං භූපසම්මා සමාධිජම් ප්‍රීති සුඛං ද්විතීක ඥානං. ඔහොම තමයි ද්විතීක ඥානෙ තියෙන්නේ. දැන් මේකේ සවිතක්ක සවිචාරාණං ඔන්න මෙහෙම තිබ්බනම් දෙවෙනි ධානයේට සවිතක්කං සවිචාරාණං විතක්ක ਵਿਚාරාණා භූපසම්මා සමාධිජම් ප්‍රීති සුඛං මට නම් පැටලෙනවා. එහෙම තිබ්බනම් ඔන්න ඔය කියන කතාව ටිකක් හරි ගන්න පුළුවන් වගේ කියලා හිතෙනවා. හැබැයි එහෙමත් නෙමෙයි. තියෙන්නේ විතක්ක ਵਿਚාරාණං සමාධිජම් පීසුකං ද්විතීක ඥානං කියලා. හැබැයි පළවෙනි ධානය නම් තියෙනවා සවිතක්කං සවිචාරං විවේකජම් පීසුකං පඨම ඥානං. දැන් මේකට හිත හදාගන්නම අමාරුයි වගේ. ඉතින් දැන් කිව්වටත් බෑනේ. ත්‍රිපිටකෙත් තියෙනවද දන්නේ නැනේ. දෙවෙනි ධානයට ඔය කිව්වට සවිතක්ක සවිචාර තියෙනවද දන්නෙත් නැනේ. පොඩ්ඩක් හොයලා බලන්නට වෙනවා. හැබැයි බොහොම පැහැදිලි විතක්ක ਵਿਚාර කියන්නේ කුසලවත් අකුසලවත් නෙමෙයි. කුසල අකුසල නෙමෙයි කියලා අපි දැක්කා මේකේ. අපි බොහොම ලස්සනට ඒක ගත්තා. විතක්ක කියන්නේ මේ කාම ව්‍යාපාද විහිංසාවත් නික්කම්ම ව්‍යාපාද විහිංසාවත් නෙමෙයි. හිත අරමුණට නැගෙන එකක්. ඒ අරමුණේ හැසිරවන එකට විචාර කියනවා. එතකොට විතක්ක ਵਿਚාර කියන්නේ වචී සංකාරයි. එහෙනම් වචී සංකාර නම් මෙතනත් සයන්න තිබ්බට පළවෙනි ධානයේ මෙතනත් තියෙන විතක්ක ਵਿਚාර වචී සංකාර විය යුතුයි. මොකද පළවෙනි ධානයේ වචී සංකාර තියෙනවා. දෙවෙනි ධානයේ නෝඩ වචී සංකාර නැහැ. හැබැයි පළවෙනි ධානයේ සවිතක්ක සවිචාර කියන්නේ අනිච්ච දුක්ඛ අනාත්ත නම් දෙවෙනි ධානයේ සවිතක්ක සවිචාර තිබිය යුතුද නැද්ද? තිබිය යුතුද නැද්ද? තියෙන්නට ඕනමයි. පළවෙනි ධානයේ සවිතක්ක සවිචාර කියන්නේ අනිච්ච දුක්ඛ අනාත්ත නම් දෙවෙනි ධානයේ සවිතක්ක සවිචාර තිබිය යුතුමයි. ත්‍රිපිටකයට වර්ධින්න පුළුවන්ද? අපිට වරදිනවද? අපි බලමු මනලා. බලමු ත්‍රිපිටකයෙන් හොයාගන්න දෙවෙනි ධානයේ සවිතක්ක සවිචාර තියෙනවද කියලා. එහෙනම් අපි බලමු ඒ කොටසටත් ගිහිල්ලා. මේකට මට හම්බුණා සූත්‍රයක්. ඒ සූත්‍රය තියෙන්නේ අභිධර්ම පිටකයේ කියන අභිධර්ම ත්‍රිපිටක පොත් රත්නේ කතාවත්තු ප්‍රකරණයේ 3 කියන පොතේ 345 වෙනි පිට. මෙන්න මේ 345 වෙනි පිටේ ඊටමත් ලස්සන කතා බහක් යනවා. ඉතින් මේක මම ටිකක් ලොකු කරන්නම්. මේ කතා බහේ තින් ඔය ආකාරයට කතා බහ යනවා. ඉතින් මේකේ මම එක තැනක් තෝරගන්නම්. මෙන්න මෙතන ඉඳන් 345 මම හිතන්නේ පේනවා ඇති. ඒකේ කියනවා මම උඩ ඉඳන් මෙන්නම් ඊට ඉහළ පිටුවේ ඉඳන් මෙමු අපි ටිකක් එක ලස්සනට කතා කරමු. මෙහෙම ගන්නම්. පළවෙනිටම දැන් මේක ධාන සංකාන්ති කතා. ධාන සංකාන්ති කියන්නේ ධාන සංක්‍රාන්ති වෙන කතා ටික. බොහොම සරලයිනේ. ධාන සංක්‍රාන්ති වෙනවනම් එනම් බොහොම පැහැදිලි. එකේ ඉඳන් දෙකට මොකද වෙන්නේ? දෙකේ ඉඳන් තුනට ඔයම තියෙනවනේ. අපි බලමු මේ කතාවට අනුව මොකද්ද වෙන්නේ කියලා. ඔන්න මුලින්ම අහන ප්‍රශ්නයක් මේක ප්‍රශ්නයක් අහන උත්තර දෙනවා. ධානයෙන් ධානයට සංක්‍රමණය කරන්නේ වේද? එසේයි. ප්‍රථම ධානයෙන් තෘතීක ධානයට සංක්‍රමණය කරන්නේ වේද? එසේ නොකිය යුතුය. දැන් අපි බලමු මෙන්න මේ කතාවත්තු ප්‍රකරණේ මේක අභිධර්ම පිටකයේ තියෙන්නේ. අභිධර්ම පිටකයේ කතාවත්තු ප්‍රකරණේ 3 කියන පොතේ 343 වෙනි පිට. ධාන සංකාන්ති කතා. මේ ධාන සංකාන්ති කියන්නේ වෙන මොකක්වත් නෙමේ. ධාන සංක්‍රාන්ති වෙන කතා ටික. එහෙනම් ධානෙන් ධානයට එකේ ඉඳන් දෙකට මොකද වෙන්නේ? දෙකේ ඉඳන් තුනට මොකද වෙන්නේ? මේ විදිහට ධාන සංක්‍රාන්ති වෙන කතා ටික. ඔබටත් මේක කියවන්න පුළුවන්. කතාවත්තු ප්‍රකරණයේ පොත 3 343 වෙනි පිට. මේකේ කියනවා ධානයෙන් ධානයට සංක්‍රමණය කරන්නේ වේද? ඔන්න අහන ප්‍රශ්නේ. හරිම සරල තැනකින් පටන් ගන්න. එසේයි. ප්‍රථම ධානයෙන් තෘතීක ධානයට සංක්‍රමණය කරන්නේ වේද? වෙන්න බෑනේ. එසේ නොකිය යුතුය. ධානයෙන් ධානයට සංක්‍රමණය කරන්නේ වේද? එසේය. ද්විතීක ධානයෙන් චතුර්ථ ධානයට සංක්‍රමණය කරන්නේ වේද? වෙන්න බෑනේ. ද්විතීක ධානයෙන් තෘතීක ධානයට යන්නේ. අනුපූරකවන යන්න ඕනේ. එසේ නොකිය යුතුය. ප්‍රථම ධානයෙන් ද්විතීක ධානයට සංක්‍රමණය කරන්නේ වේද? එසේය.
මොකද අනිවාර්යෙන් ප්‍රථම ධානයෙන් ද්විතීක ධානයට සංක්‍රමණය කරනවා. ඒක අනුපූරකව සම්වදින නිසා. ප්‍රථම ධානයේ උපදනා පිණිස යම් ආවර්තිනායක් ප්‍රනිධියක් ඇද්ද ඒම ද්විතීක ධානයේ උපදනා පිණිස ආවර්තිනා ප්‍රනිධි වේද. එසේ නොකියද. මොකද ප්‍රථම ධානයේ උපදවන්න නම් එක විදියකට හිතන්න ඕන. ද්විතීක ධානයේ උපදවන්න නම් එක විදියකට හිතන්න ඕන. ඒක එකම විදියට හිතුවයි කියලා ඒ දෙක උපදින්නේ නැහැ. දැන් ඔබට පැහැදිලි අනිච්ච දුක්ඛ අනාත්ත වැඩුවයි කියලා පළවෙනි ධානයෙන් දෙවෙනි ධානයට යන්න විදිහක් නැහැ. මොකද එහෙම වුණා නම් එකම අනිච්ච දුක්ඛ අනාත්තමයි කාම ලෝකේ ඉඳන් පළවෙනි ධානයට වඩන්නත් ගන්නේ. එකම අනිච්ච දුක්ඛ අනාත්තමයි පළවෙනි ධානයෙන් දෙවෙනි ධානයට වඩන්නත් ගන්නේ. එතකොට අනිච්ච දුක්ඛ අනාත්ත වැඩුවයි කියලා ධානයෙන් ධානයට මාරු වෙන්නේ නැති බව මේකෙන් බොහොම පැහැදිලිව පේනවා. ඒක නිසා කියන්නේ ප්‍රථම ධානයේ උපදනා පිණිස. ඒක උපදවන්න යම් ආවර්තනයක් ප්‍රනිධියක් ඇද්ද? ඒම ද්විතීක ධානයේ පිණිස ආවර්තන ප්‍රනිධිය වේද? එසේ නොකිය යුතුය. එහෙම වෙන්නේ නැහැ. ඒ දෙකට දෙකක්. එනම් ප්‍රථම ධානය උපදවන්න නම් සවිතක්කං සවිචාරං විවේකජං පීසුකං පඨම ධානං සිහිපත් කරන්න ඕන. ද්විතීක ධානය උපදවන්න නම් විතක්ක විචාරා වූපසම සමාධිජං පීසුකං සිහිපත් කරන්න ඕන. ඊළඟට අහන ප්‍රශ්නේ ප්‍රථම ධානයෙන් ද්විතීක ධානයට සංක්‍රමණය කරන්නේ වේද? ප්‍රථම ධානයේ උපදනා පිණිස යම් ආවර්තනයක් ප්‍රනිධියක් ඇද්ද? ඒම ද්විතීක ධානයේ උපදනා පිණිස ආවර්තනයේ ප්‍රනිධි වේදයි නොකිය යුතු වන්නේ. නොකිය යුතු වන්නේද? එසේ. ඒකනම් නොකිය යුතු. මොකද ඒ දෙක දෙකක්. එසේ. ද්විතීක ධානයේ ආවර්තන නොකරන්නාහට උපදනේ වේද? ප්‍රනිධි නොකරන්නාට උපදනේ වේද? එසේ නොකිය යුතුය. එහෙනම් ආවර්තනය කරන්නත් ඕන. ඒක හිතන්නත් ඕන. කොහොමද හිතන්න ඕන? මේ විතක්ක ਵਿਚාර පළවෙනි ධානයේ කොයිතරම් ඕලාරිකද? ඒ විතක්ක ਵਿਚාර අඩු වුණාම, කඩේ වැහුවාම කොයිතරම්නම් සාන්තද ප්‍රණීතද කියලා හිතනකොට තමයි ද්විතීක ධාන ස්වභාවයේ සමාධියෙන් උපන් ස්වභාවයට ප්‍රීසුකට එන්නේ. මේවා ඔබ අත්දැකීමෙන් දන්නවා ඇති. ඊළඟට තියෙනවා ද්විතීක ධානය ආවර්තනා කරන්නාට උපදනේ නො ප්‍රනිධි කරන්නාට උපදනේ නො. එසේ දැන් ආවර්තනය කරන්නාට උපදනේ ප්‍රනිධි කරන්නාට උපදනේ නොවේ. ඒ කියන්නේ දැන් කලින් කතා කරේ අපි ද්විතීක ධානයේ ආවර්තන නොකරන්නාට උපදනේ වේද? එහෙමනේ. එතකොට මේක කියන්නේ ද්විතීක ධානයේ ආවර්තන කරන්නාට උපදනේ නොවේද? ප්‍රනිධි කරන්න උපදනා නොවේද? එසේ දැන් මෙතන කතා කරන්නේ ඇත්තටම මේක ආවර්තනය කරන කෙනාට ප්‍රනිධි කරන කෙනාට උපදනේ වෙනවා කියලා. මොකද කලින් ප්‍රශ්නේම ආයෙ අහන්න විදියක් නැහැනේ. කලින් ප්‍රශ්නේ අහන්නේ ද්විතීක ධානයේ ආවර්තන නොකරන්නාට උපදනේ වේද කියලා. ප්‍රනිධි නොකරන්නාට උපදනේ වේද? දැන් මේකේ අහන්නේ ද්විතීක ධානයේ ආවර්තන කරන්නාට උපදනේ වේද? ප්‍රනිධි කරන්නාට උපදනේ වේද කියලා. අපි ඔන්න ඒකේ පාලි පැත්තත් බලමු. නනු ဒ ුතියං ඥානං ආවට්ටෙන්සති උපජ්ජಂತಿ පෙය්‍යාලේ පනීදහතස්ස උපජ්ජಂತೀති උපදින කියලා තමයි යන්නේ ආමන්තා. ඒක තේරුණාද දන්නේ? මොකද එකම ප්‍රශ්නේ දෙපාරක් අහන්න විදිහක් නැහැ. පළවෙනි ප්‍රශ්නේ කියන්නේ ප්‍රථම ධානයේ ආවර්තනා කරන්නාහට ද්විතීක ධානයේ ආවර්තනා නොකරන්නාට සමාන නොකරන්නාට උපදනේ වෙනවද කියලා. එහෙම වෙන්නේ නැහැ කියලා කියනවා. ඒ කියන්නේ ද්විතීක ධානයේ අරමුණු කරන්න ඕන. ප්‍රථම ධානයේ අරමුණු කරන්න ඕන. ඒක ප්‍රනිධ කරන්න ඕන. එතකොට තමයි උපදින්නේ. ඒකින්ද නොවේද කිව්වොත් එසේ නොකිය යුතු යන්නේ. මං ආයි කියවන්නම් ද්විතීක ධානයේ ආවර්තන නොකරන්නාහට උපදනේ වේද? එසේ නොකිය යුතුය. ප්‍රනිධි නොකරන්නාහට උපදනේ වේද? එසේ නොකිය යුතුය. කියන්නේ ඉබේනව නෙමේ මේ ධාන. ඒ ධාන ස්වභාවය මෙනෙහි කරන්නට ඕන. ඊළඟ ප්‍රශ්නේ මම පාලියෙන් පෙන්නන්නම්. නනු ဒ ුතිය ඥානං ආවට්ටෙන්තස්ස ආවට්ටන්තස්ස uppajjati පෙය්‍යාලේ පෙර පරිදි පනීදහනත්තස්ස uppajjantīති. ඒ කියන්නේ ආවර්තනය කරන අරමුණු කරන ප්‍රණීත කරන කෙනාට නේද උපදින්නේ ආමන්තා. ඒක තමයි මේකේ සිංහල අර්ථයට එනකොට ඉතින් ඒ අදහස් චුට්ටක් එහෙම වෙලා තියෙනවා. එහේ ඉදින් ද්විතීක ධානයේ ආවර්තනා කරන්නාට උපදනේ වේනම් ප්‍රණීත කරන්න උපදනේ වේනම් භවත ප්‍රථම ධානයෙන් ද්විතීක ධානයට සංක්‍රමණය කෙරෙතියයි නොකිය යුතුමේ. දැන් ප්‍රථම ධානයෙන් ද්විතීක ධානයට සංක්‍රමණය වේතියයි කෙරෙතියයි නොකිය යුතුයි. මොකද එකෙන් දෙකට ආවර්තනය කරා කියලා යන්නේ නැහැ. හැබැයි අරමුණු කරන්න ඕනේ ඒ ධාන ස්වභාවය අරමුණු කරන්න ඕනේ. ප්‍රථම ධානයෙන් ද්විතීක ධානයට සංක්‍රමණය කරන්නේ වේද?
එසේය. කොහොමද ඒ සංක්‍රමණය කරන්නේ? ප්‍රථම ධානයේ කාමයන් ආදීන විසින් මෙනෙහි කරන්නාට උපදනේ වේ. කියන්නේ ප්‍රථම ධානය කාමයන් ආදීන විසින් මෙනෙහි කරන්නාට අපි ඒක පාලි පැත්තෙත් බලමු. පඨම ඥානං කාමේ ආදීනතෝ මානසිකරෝතෝ උපජ්ජති. දැන් ප්‍රථම ධානයේ ස්වභාවය ඔන්න ආදීනවේ මෙනෙහි කරනවා. ආදීනවේ මෙනෙහි කරාම මොකද්ද වෙන්නේ? ඒකේ අනිත්‍ය ස්වභාවය, දුක්ඛ ස්වභාවය, අනාත්ම ස්වභාවය මෙනෙහි වෙනවා. මෙහෙම මෙනෙහි වෙනකොට උපදනේ වේද කියලා අහන්නේ ප්‍රථම ධානයේ කාමයන් ආදීන විසින් මෙනෙහි කරන්නාට උපදනේ වේද. මේක හොඳට අහගන්න. මේකේ කියන්නේ ප්‍රථම ධානය. ඒකයි මේ කතා කරන්නේ. ප්‍රථම ධානය කිව්වහම ඒ ධානයේ සම්වේදලා කාමයේ ආදීනව මෙනෙහි කරනව නෙමෙයි. මේ ප්‍රථම ධානය කාටද උපදෙන්නේ? කාමයන් ආදීනව විසින් මෙනෙහි කරන්නාටයි. එසේය. ද්විතීක ධානය කාමයන් ආදීන විසින් මෙනෙහි කරන්නට උපදනේ වේද? එසේ නොකිය යුතු වන්නේය. ඔන්න පුදුම වැඩක් නේ. ඒතර ද්විතීක ධානයේ උපදින්නේ කාමයන්ගේ ආදීන විසින් මෙනෙහි කරන්නට නෙමෙයිද? ඒ කාටද? පුදුම වැඩක් නේ. දැන් අනිච්ච දුක්ඛ අනාත්ම මෙනෙහි කරනකොට ද්විතීක ධානයේ උපදිනවා නම් මේක ත්‍රිපිටකේ වැරදිලාද? නෑ වැරදිලා නම් නෙමෙයි පින්නතනේ. ප්‍රථම ධානයට එනකොට මතකද විවිච්ඡ කාමේහි විවිච්ඡ අකුසලේහි ධම්මේහි. කියන්නේ කාමයන්ගෙන් වෙන්ව අකුසල දහමෙන් වෙන්ව සවිතක්කං සවිචාරං විවේකජං පීතිසුඛං පඨමඥානං. ඔමයි කියන්නේ. විවිච්ඡ කාමේහි එකත් මන් ලියන්නම් මෙතන. විවිච්ඡ කාමේහි විවිච්ඡ අකුසලේහි ධම්මේහි. ඔන්න දැන් පුළුවන් සවිතක්කං සවිචාරං විවේකජං ප්‍රීති සුඛං පඨමඥානං. එහෙනම් මේකට අනුව හරියට ගැලපෙනවා ප්‍රථම ධානය කියන එක නම් කාමයන් ආදීන විසින් මෙනෙහි කරන්නාට උපදින. මොකද කාමයන්ගෙන් වෙන්න අකුසල දහමින් වෙන්න. එතකොට ඉතින් ප්‍රථම ධානයේ කාම සංකල්පනා තියෙන්න නම් විදිහක් නෑ තමයි. බලමු. ද්විතීක ධානය කාමයන්ගේ ආදීන විසින් මෙනෙහි කරන්නාට උපදනේ වේද? එසේ නොකිය යුතුය. එහෙනම් ද්විතීක ධානයේ කාටද උපදින්නේ? විතක්ක ਵਿਚාර වූප සම කරන කෙනාට. වචී සංකාර දුරු කරන කෙනාට තමයි ද්විතීක ධානයේ උපදින්නේ. එහෙනම් ප්‍රථම ධානයේදී මොකද්ද හිතන්න ඕන? මේ වචී සංකාර සවිතක්ක සවිචාර විදියට තියෙනවා. මේ අනිත්‍ය දුක්ඛ අනාත්ම නෙමෙයි. මේ වචී සංකාර තියෙනවා, මෙන්ටල් චැටරින් එක තියෙනවා. දැන් කාමයන්ගේ කොහොමත් මගේ නැහැ. ඒකයි ප්‍රථම ධානයේට ආවේ. ඒකෙන් වෙන් වෙලා ආවේ. ඉතින් මේ මෙන්ටලි චැටරින් එක යනවා. මේ මෙන්ටලි චැටරින් එක යනකොට මේ සවිතක්ක සවිචාර ස්වභාවය දුරු වෙලා විතක්ක ਵਿਚාර මේ විතක්ක ਵਿਚාර වූපසම කියන්නේ ඒ අවස්ථාව. ඒ අවස්ථාවට නකොට ද්විතීක ධානයේට සමවදිනවා. ප්‍රථම ධානයේ මේ විතක්ක ਵਿਚාර ඕලාරිකයි. ඒක ද්විතීක ධානයට යනකොට ඒක වූපසම වුණාම දුරු කරාම කොයිතරම්නම් සාන්තද ප්‍රණීතද කියන අදහස ගත්තාම සමාධියෙන් හටගත් ප්‍රීසුක ඒකාග්‍රතාව සහිත ද්විතීක ධානයට සමවදිනවා. මේක අත්දැකීමෙන් දන්න අය දන්නවා. ඉතින් ඒ නිසා ද්විතීක ධානය කාමයන් ආදීන විසින් මෙනෙහි කරන්නාට උපදනේ වේද? එසේ නොකිය යුතුය. ඊළඟට අහනවා වැදගත් ප්‍රශ්නයක්. ප්‍රථම ධානය සවිතක්ක සවිචාර වේද? එසේය. ඊළඟට අහනවා ද්විතීක ධානය සවිතක්ක සවිචාර වේද? එසේ නොකිය යුතුය. එහෙනම් පින්නතුනි සවිතක්ක සවිචාර ද්විතීක ධානෙත් නැහැ. එහෙනම් සවිතක්ක සවිචාර කියන්නේ අනිච්ච දුක්ඛ අනාත්ම වෙන්න බැහැනේ. නම් සවිතක්ක සවිචාර කියන්නේ මොකද්ද? වචී සංකාර හේවත් මෙන්න මේ අපි මුල ඉඳන්ම කතා කරපු මෙන්න මේ වාක් ભેදයට තුඩු දූපු මෙන්ටලි චැටරින් එක වෙච්ච මේ හිත ඇතුළෙන්ම අපිට කතාව කියන යටිහිතින් කතාව කියන මෙන්න මේ වචී සංකාරයයි. එකපාර නොතේරෙන්නට පුළුවන්. නැවත නැවතත් මේ සූත්‍ර ටික අරගෙන බලලා කල්පනා කරගන්න.
ඉතින් එතකොට නැවත නැවත මේක ශ්‍රවණය කරනකොට මේ ත්‍රිපිටකයේ තියෙන ස්වභාවය මනාව අධ්‍යයනය කරන ගමන් ඔබට පුළුවන්කම ලැබෙවි ඔබේ ඇස් දෙකෙන්ම මේක දැනගෙන දැකගෙන දැස් පාදවා ගන්නට. නැවතත් අපි බලමු මේ ධාන වගුව දිහා පොඩ්ඩක්. ඉතින් පළවෙනි ධානයට පත් වෙන්නට කෙනෙක් කාමයන්ගෙන් වෙන්ව අකුසලයන්ගෙන් වෙන්ව එයා සවිතක්ක සවිචාර නම් වූ වචී සංකාර වඩමින් ප්‍රීති සුඛ ඒකාග්‍රතාව සහිත පළවෙනි ධානයේ දෙනවා. ඊළඟට ඒ විතක්ක ਵਿਚාර දෙක ඕලාරිකයි කියලා දැනගෙන ඒක වූපසම කිරීමෙන් සමාධියෙන් හටගත් ප්‍රීති සුඛ සහිත ඒකාග්‍රතාව සහිත ද්විතීක ධානයට අනුපූරකව සමවදිනවා. ඊට පස්සේ ඌට වැටහෙනවා මේ ප්‍රීතියත් හරි ඕලාරිකයි මේකත් වූපසම වෙන්න ඕන. ඒ ප්‍රීතිය විරාගයෙන් සුඛ ඒකාග්‍රතාව සහිත තුතික ධානයට සමවදිනවා. ඒකත් අනුපූරකව වෙන්නේ ඒ සුඛයත් ඕලාරිකයි කියලා දැනගෙන ඒ සුඛයත් වූපසම කරගෙන උපේක්ඛා ඒකාග්‍රතාව සහිත චතුර්ථ ධානයට සමවදිනවා. මේ ධාන හතරෙම අනිච්ච දුක්ඛ අනාත්ම මෙනෙහි කරන කෙනාට නිවන් දකීමේ අවශ්‍ය හැකියාව තියෙනවා. ඒ පහසුකම ලැබෙනවා. ඒක චතුර්ථ ධානයේ උපේක්ෂා ඒකාග්‍රතාවයේ අනිච්චයි දුක්ඛයි අනාත්තයි කියලා මෙනෙහි කරත් ඔහුට නිවන් දැකීමේ හැකියාව තියෙනවා. ඒක අට්ඨකනාගාර සූත්‍රයේ තියෙනවා. තෘතීක ධානයේ සුඛ ඒකාග්‍රතාවය අනිච්චයි දුක්ඛයි අනාත්තයි කියලා මෙනෙහි කරත් ඔහුට නිවන් දැකීමේ හැකියාව තියෙනවා. ඒක අට්ඨකනාගාර සූත්‍රයේ තියෙනවා. ද්විතීක ධානයේ සමාධිජම් ප්‍රීති සුඛ ඒකාග්‍රතාව අනිච්චයි දුක්ඛයි අනාත්තයි කියලා මෙනෙහි කරාම ඔහුට නිවන් දැකීමේ හැකියාව තියෙනවා. ඒකත් අට්ඨකනාගාර සූත්‍රයේ තියෙනවා. ප්‍රථම ධානයේ සවිතක්ක සවිචාර විවේකජ ප්‍රීති සුඛ ඒකාග්‍රතාව අනිච්චයි දුක්ඛයි අනාත්තයි කියලා මෙනෙහි කරන්නාහට නිවන් දැකීමේ හැකියාව තියෙනවා. ඒකත් අට්ඨකනාගාර සූත්‍රයේ තියෙනවා. එහෙනම් අට්ඨකනාගාර සූත්‍රයට අනුව මේ කවර ධානයකින්ද හෝ ඒ ධානයේ රූපාවචර ස්වභාවය අනිච්ච දුක්ඛ අනාත්ත ස්වභාවය මෙනෙහි කරමින් ඒ කෙනාට ඒ රූපාවචර ලෝකයෙන් එතරව ලෝකෝත්තර වීමේ හැකියාවක් උට පවතිනවා. ඉතින් ලෝකෝත්තර සිත හට ගන්නවා. එයින් ඔහු නිවන කරා සාක්ෂාත් කරගන්නට ඒ අනිච්ච දුක්ඛ අනාත්ම ස්වභාවය මෙනෙහි කරමින් ප්‍රඥාවෙන් පූර්වාංගම වෙලා ඒ උතුමන් වහන්සේලා නිවන කරා සාක්ෂාත් කරනවා. අන්නේ නිසයි රාගක්කයෝ නිබ්බාණං උනේ, ද්වේෂක්කයෝ නිබ්බාණං උනේ, මෝහක්කයෝ නිබ්බාණං උනේ. ඉතින් මේ නිවන නම් වූ බාණෙන් නික්මීම මෙන්න මේ අනිච්ච දුක්ඛ අනාත්ම වැඩිම ඔස්සේ සිදුවෙන කාරණයක්. ඉතින් ඒ සඳහා අවශ්‍ය වටපිටාව තමයි අපි මේ සංකාර ඇසුරෙන් නිර්මාණය කරගත්තේ. එනම් බොහොම පැහැදිලි මේ සංකාර කතිකාවත ඔස්සේ ඔන්න ඔබට මනාවට අපි ඔබේ මතකයේ ගෙන යනවා නම් මුලින්ම ආරම්භ කරේ අපි පුඤ්ඤාභි සංකාර, අපුඤ්ඤාභි සංකාර, ආනිඤ්ඤාභි සංකාර වලින්. ඊට පස්සේ ඒක අපි පෙන්නවා ඒක 31 තාලයට අනුව කොහොමද සිද්ධ වුනේ, කොයි විදිහට ඒ සංකාර එකේලි කරන්න කියලා. ඊට පස්සේ අපි ඒක කාය සංකාර, වචී සංකාර, චිත්ත සංකාර ඔස්සේ අපි විදහා දැක්වුවා. ඒ කාය සංකාර, වචී සංකාර, චිත්ත සංකාර ඔස්සේ කොහොමද අනුපූරකව ධානතල වලට සම්වදින්න කියන කාරණා විග්‍රහ කරගත්තා. ඒකෙන් කොයි ආකාරයෙන්ද තමන්ගේ නිවන සාක්ෂාත් කරගන්නේ කියන ආකාරය අපි විදහා දක්ව ගන්නට උත්සාහ කරගත්තා. ඒ සඳහා කතිකා කරගත්ත ත්‍රිපිටක සූත්‍රය ඇසුරෙන් මේ කරපු විග්‍රහය තුළින් ඔබට යම්කිසි ගැටලුවක් පැනයක් තියෙනවා නම් ඒ අපට අනිවාර්යෙන් යොමු කරන්න. අපි ඒක ඔස්සේ තවදුරටත් විදර්ශනා කරමින් විමර්ශනය කරමින් අපි ඒ සඳහා නියම කතිකාවතක් ගොඩනගන්නට උත්සාහ කරමු. ධර්මයේ වැසුනේ නොම බබලයි, විවෘත වූයේම බබලයි පින්නතනේ. එහෙනම් ඔබ සැමට තෙරුවන් සරණයි.